හැමෝම ඔන්න තවත් අලුත් වීඩියෝ එකකට ආයිබෝන් කියලා පිළිගන්නවා. අද වීඩියෝ එකේ මම ඔයාලත් එක්ක කතා කරන්න යන්නේ ඉලෙක්ට්‍රොනික වලට ආස කට්ටියට වැදගත් වෙන ඇප් එකක් ගැන. මේ ඇප් එකේ නම තමයි ඉලෙක්ට්‍රෝ ඩ්‍රොයිඩ් කියන ඇප් එක. මේ ඇප් එක හරහා ඔයාලගේ ඉලෙක්ට්‍රොනික වලදී ඇති වෙන ප්‍රශ්න ගැටලු හැම දෙයකටම හොඳ උත්තරයක් හොයාගන්න පුළුවන් වෙනවා. ඒ වගේම මේ ඇප් එක ෆ්‍රී ඇප් එකක් විදිහට ඔයාලට ඩවුන්ලෝඩ් කරගන්න පුළුවන්. ඒ වගේම මේකේ පේඩ් වර්ෂන් එකකුත් තියෙනවා. ඒ පේඩ් වර්ෂන් එකෙමුත් ඔයාලට ගොඩක් ප්‍රයෝජන ගන්න පුළුවන්. ඉතින් මේ ඇප් එක ඕපන් කරාම මේ විදිහට අපිට කැටගරි කීපයක් බලා ගන්න පුළුවන්. මුලින්ම ඔයාලට තියෙනවා කැල්කියුලේටර්ස් කියලා කැටගරියක්. ඊට පස්සේ පින් අවුට් කියලා කැටගරියක් තියෙනවා. ඉතින් මේ කැටගරියෙන් ඔයාලට අඳුර ගන්න පුළුවන් එක පෝට් වල, ඒ කියන්නේ USB පෝට්, RJ45 පෝට්, HDMI පෝට්. ඉතින් මෙන්න මේක වයර් සම්බන්ධ වෙලා තියෙන ආකාරය කොහොමද කියලා මේ ඇප් එක හරහා ගොඩක් පහසුවෙන් බලා ගන්න පුළුවන්. ඉතින් ඔයා ඉලෙක්ට්‍රොනික කාර්මික ශිල්පියෙක් නම්, එහෙම නැත්නම් ඔයා ඉලෙක්ට්‍රොනික වලට උනන්දු කෙනෙක් නම්, මේ වගේ දේවල් ගැන අත්දැකීම් කරන කෙනෙක් නම් ඔයාට මේක ගොඩක් ප්‍රයෝජනවත් වෙනවා. ඔයා Google එකේ සර්ච් කර ගොඩක් මහන්සි වෙලා හොයන්න ඕනේ නැහැ. ඔයාට ඇප් එක පාවිච්චි කරලා මේ විදිහට ලේසියෙන් හොයාගන්න පුළුවන්. හරි, ඊළඟ කැටගරිය තමයි රිසෝසස් කියන්නේ. මේකේ තියෙනවා ගොඩක් හොඳ ඩේටාබේස් ටිකක්. මේක එක චිප් ගැන, IC ගැන ගොඩක් දේවල් දැනගන්න පුළුවන්. මේවා ඩවුන්ලෝඩ් කරගෙන බලන්න පුළුවන්. හරි, ඊට පස්සේ තියෙනවා ප්ලගින්ස් කියලා. මේක නම් ඔයාලට ඩවුන්ලෝඩ් කරගන්න ඕන. හරි, අපි ආපහු මුලට ගියොත් එහෙම මුලින්ම තියෙනවා රෙසිස්ටර් කලර් කෝඩ් එක. ඉතින් මේ කලර්ස් වලට අදාළ අගයන් ඔයාලට මතක නැත්නම් ඔයාලට බොහොම පහසුවෙන් රෙසිස්ටරේ අල්ලගෙන මේ විදිහට ඒ රෙසිස්ටරේට අදාළ කලර්ස් ටික ඇප් එකට දුන්න ගමන් ඒ රෙසිස්ටරේ අගය මොකක්ද කියලා මේකේ ඩිස්ප්ලේ වෙනවා. ඉතින් මේක ගොඩක් ලේසියෙන් ඔයාලට මේ රෙසිස්ටර් අඳුර ගන්න අමාරු කට්ටියට පාවිච්චි කරන්න පුළුවන්. ඊට පස්සේ ෆෝන් වල එහෙම තියෙන කැපැසිටර් වල එහෙම, ඒ වගේම රෙසිස්ටර් වල, SMD රෙසිස්ටර් වල අගයන් හොයාගන්න එක ගොඩක් අමාරුයි සමහර කට්ටියට. ඉතින් මේ විදිහට ඒ රෙසිස්ටර් එකේ තියෙන අගය මෙතන ටයිප් කරලා මේකේ ඕම්ස් ගාන කොහොමද, මෙගා ඕම්ස් ගාන තියෙනවද, මේ වගේ දේවල් දැනගන්න පුළුවන් ගොඩක් ලේසියෙන්. ඊට අමතරව තවත් ගොඩක් දේවල් මේ ඇප් එක හරහා අපිට කරගන්න පුළුවන්. මේ විදිහට ඔයා 555 IC එක පාවිච්චි කරලා සර්කිට් එකක් ඩිසයින් කරනවා නම් මේකට හරියන රෙසිස්ටර්ස්, කැපැසිටර්ස් දාන විදිය කැල්කියුලේට් කරගන්න පුළුවන් ගොඩක් ලේසියෙන්. ඊට පස්සේ තව ගොඩක් පහසුකම් තියෙනවා මේකේ. PCB එකේ කොපර් ලයින් එකේ thickness එක එහෙම වුණත් අපිට මේකේ කැල්කියුලේෂන් කරලා හදාගන්න පුළුවන් ලේසියෙන්ම. ඉතින් මොකද ඔයා හිතන්නේ අද වීඩියෝ එක ගැන? ඔයාත් මේ ඇප් එක දැන්නමත් පාවිච්චි කරගෙන ඉන්නම් පහලින් කමෙන්ට් එකක් දාන්න මේ ඇප් එක ගැන. ඒ වගේම ඔයාට මේ ඇප් එක ගැන දැනගත් එක ගොඩක් ප්‍රයෝජනවත් වුණා නම් මේ ගැන පහලින් කමෙන්ට් එකක් දාන්න. වීඩියෝ එක හොඳයි නම් ලයික් එකක් දාන්න. ඒ වගේම ඔයාගේ නොදන්න යාළුවන්ට දැනගන්න ෂෙයා කරන්න. එහෙනම් අපි මේ වගේම තවත් අලුත්ම වීඩියෝ එකකින් ආයෙත් හම්බ වෙමු. මගේ නම ලසිත, මේ SL Gadget මේ YouTube channel එක.